බලන්න මුණ හැන්ඩ්කප් දාන්න, හැන්ඩ්කප් දාන්න. උඩ හැන්ඩ්කප් දාන්න. තුනක් ඉන්නවා. තව බලන්න බලන්න කට්ටිය ඉන්නවද කියලා. උඩ දාන්න හැන්ඩ්කප්. හරි හරි. තව බලන්න, තව බලන්න. තව ඉන්නවද? කී දෙනෙක් වැඩ වැඩ කී දෙනෙක් ආවද? කී දෙනෙක් වැඩ ආවද? පහ දෙනෙක් වැඩ ආවද? පහ පහ කී දෙනෙක් වැඩ ආවද? ඈ? එන කීයක් වැඩ ආවද? කීයක් වැඩද? ඈ? බලන්න බලන්න පොඩ්ඩක් බලන්න. පොඩ්ඩක් බලන්න පොඩ්ඩක්. දරගා දරගා කොහොමද? කොහොමද? රයිට් දුන්නා මේ ගමගේ. ගමගේ. ආ. ආ ලයිටර් මං ගාව. තව හේන් වලට මේ කෑලි වලට බලන්න ඔය පැත්තේ බලාගෙන හැබැයි ඔතන මේ මරුවල් දාලා ඇති ඈ. කෝට්ටක් දාගෙන යන්න. මුයි කරන්නේ. කොච්චර කාලද වගාවට? වගා කරලා කොච්චර කාලද? ඒ වර්ෂ 3යි. වෙන නෑ. අඩි පාරවල් නෑ නේ. හරි එහෙනම් පරිස්සමෙන් කෙළවරක ඉඳලා ගලවගෙන එන්න. ගලවලා දාලා ගිනි තියමු. හරි. හරි. කට්ටිය එක ලයින් එකට ඉඳලා හරි. ගලවගෙන ගලවගෙන යන් ඉස්සරහ. තව කොච්චර කාලද ඕනද කපන්න සාමාන්‍යයෙන්? කීයකින් වගේද කපන්න හිටිය දවස්? තවත් 10 15. මේ මාසේ කපන්න හිටියේ නේ? මුලින් අල්ලලා අදින්න. බඩේ රුක දින. බලන්න. දැන් ගහ මේ කරමු. කොහොම පත්තු කරමු. පො ටයර් එක. දාන්න. ලයිට් එක කො? ලයිට් නේ. වැස්සනේ ඒකනේ කේස කලන්දරේ. ඔව් ඔව් සෝරි සෝරි. හරි ටයර් ටිකට ගිහින් එන්න. ඔක්කොම ටික ගෙනාවද? නිශාන්ත මේක දාන්න. ලයිට් එක. වටේම කට්ටියට මොන නෑ දැන් දැන් ගියෝ මේ. පළවෙනි එකම තාම සෙට් වුණේ නෑ කවුරුත් හරි. ඒ නෑ මම මේ බඩේ හැබැයි ටයර් ටිකක්.